සියලු දෙනාටම ආයුබෝවන්. මම දැන් කියලා දෙන්නේ PowerPoint එකේ ඇනිමේෂන් වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඕගොල්ලෝ PowerPoint එක ඉස්සර වෙලාම කැමති තැනක සේව් කරගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට මේ පේන ස්ලයිඩ් එක උඩ right click කරාම ඔයාලට පේනවා format background කියන එක. මේක උඩ මම ක්ලික් කරනවා. ඊට පස්සේ picture or texture fill. ඊට පස්සේ මම මේකට picture එකක් insert කරගන්න ඕනේ. From a file. ඔන්න ඔය විදිහට picture එක insert කරගන්න ඕන. දැන් මම හිතනවා මේකට music එකකුත් add කරගත්තොත් හොඳයි කියලා. Insert audio හරි. මම මේක play in background කියන එක තමයි දාගන්නේ. sound එක පොඩ්ඩක් මම අඩු කරගන්නවා. හරි. දැන් මම මේකට butterfly කෙනෙක්ව දාගන්නවා. මේ image එක මම copy කරගෙන PowerPoint එකේ මේ විදිහට paste කරගන්නවා. මේ විදිහට කුඩා කරගන්න ඕන. හරි. දැන් මම මේකෙම තවත් copy එකක් අරගෙන paste කරගන්නවා. හරි නේද? ඔන්න ඔය විදිහට. දැන් මම මේක crop කරගන්න යන්නේ. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මම මේක crop කරගන්නවා. මෙන්න මේ විදිහට. හරි. දැන් මම මේක group කරගන්න යන්නේ. මේ දෙක මෙහෙම select කරලා right click කරලා group කරගන්න ඕන. හරි. දැන් මේකට animation එකක් දාගන්නයි ඕන. animation ගිහින් මෙන්න මේක මම දාගන්නවා. on click කියන තැන with previous කියලා දාගන්නවා. duration එක ඒ විදිහටම තියෙනවා. ඊට පස්සේ මේකට ගිහින් effect option size එක horizontal එකට දෙන්න. auto reverse timing until end of slide. හරි. දැන් මම මේකෙම තවත් duplicate slide එකක් ගන්නවා. හරි. දැන් මම මෙතෙන්ට පොඩි girl කෙනෙක්ගේ පින්තූරයක් දාගන්න යන්නේ. අපි මේ කරගමු. copy image paste එක double click කරලා remove background
මෙන්න මේ විදිහට තියෙනවා. දැන් මම මේකෙත් තවත් කොපි එකක් අරගන්නවා. මෙන්න මේ විදිහට. හරි. දැන් මම මේක ක්‍රොප් කරගන්න යන්නේ. මේකත් ක්‍රොප් කරගමු. ඔන්න ඔය විදිහට. හරි. දැන් මේකට ඇනිමේෂන් එකක් දාගන්නවා. මම මෙන්න මේක දාගන්නවා. With previous, repeat until end of slide. හරි. අපි ප්ලේ කරලා බලමු.